එනම් මාව එලෙව්වා. ඔය සීසරට හදන මාලිකාව කඩා වැටියක්. දෙල්ලින්ම ගාලා යන්න වැඩේ සෙට් කරන්න. මන් දන්න මුහුදු කොල්ල කාරයෝ කට්ටියක් ඉන්නවා. ඒගොල්ලන්ට වැඩේ බාර දුන්නාම උන්ගෙනව අඹරලා දායි. ඉතින් එන්න කියනවා. ඇවිල්ලා ඉන්නේ.
පත්තෑයු බැදුම. ඇහුන්නේ. ගෝනු සුසු. නරකනේ. නියගල හොත. මාරිය. නයි බිත්තර උම්ලන්. ගේමු. අද විශේෂ පාසාහන කේක. අන්න හොඳයි. ටිකකුත් දාලා සීනි කිලෝ 10ක් දාලා නයි බිත්තර දෙකකුත් දාලා ආදරව පදමට හැඳි ගාලා එක්ක බිත්තර 3ක්ම දානවා. රජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියන්නට සායම් දානවා බේසමට. ලුණු ටිකකුත් දානව නේද? නෑ. නැද්ද? ටයර්ඩ්ඩක් ගෙනල්ලා ගේන්න කියන්නේ මේ කේක් ගෙඩි අර පප්පලා 3 දෙනා ඔබතුමියට දෙන්න කිව්වා. කොච්චර හොඳද? ගිහින් කියන්න දේවිය ඒගොල්ලන්ට ස්තුති කළා කියලා. සෙපල ගිහින් රස පරීක්ෂක කැඳවන්න. හොඳයි කෑලි 3ක් කපන්නකෝ. කෑලි 3ක් නේ කපන්න කිව්වේ. ඉතින් 3ක් තමයි කැපුවේ. එහෙනම් කනවා.